Hello everyone, you all are warmly welcome to Saman Yapa YouTube channel. Today also I am going to do an interesting lesson that's none other than the sentence pattern it's no use of. It's no use of. ඔයාලා සියලු දෙනාම Saman Yapa YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේදී අපි කතා කරන්න යන්නේ it's no use of කියන වාක්‍ය රටාව සම්බන්ධව. මේ වාක්‍ය රටාව භාවිතා කරන්නේ මොකටද කියලා තමයි අපි ඉස්සරලාම දැනගන්න ඕනේ. කියලා වැඩක් නැහැ. ඒ දේ කරලා පළක් නැහැ. ඒගොල්ලන්ට අවවාද කරලා වැඩක් නැහැ. වැඩක් නැහැ, පළක් නැහැ කියන අර්ථය ගැනීම සඳහා තමයි අපි මේ වාක්‍ය රටාව ඉංග්‍රීසියෙන් භාවිතා කරන්නේ. මේ වාක්‍ය රටාව නිර්මාණය වෙන්නේ මෙන්න මේ විදිහටයි. මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ it's no use of. It's no use of කියන ෆ්‍රේස් එක හොඳින් කටපාඩම් කරගන්න ඕනේ. ඉන් අනතුරු අපි කරන්නේ අදාළ ක්‍රියාපදයට ing එකතු කිරීම. හරියට මෙන්න මේ වගේ. It's no use of advising them. ඒගොල්ලන්ට අවවාද කරලා පළක් නැහැ. දැන් ඕගොල්ලන්ට පැහැදිලිනේ. එහෙමනම් අපි තව උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. It's no use of going there now. It's no use of going there now. මෙන්න මේකයි ඒකේ තේරුම. දැන් එහෙ ගිහිල්ලා ඇති වැඩක් නැහැ. දැන් එහෙ ගිහිල්ලා ඇති පළක් නැහැ. It's no use of talking to him. ඔහුට කතා කරලා ඇති පළක් නැහැ. It's no use of following that course of studies. It's no use of following that course of studies. ඒ අධ්‍යාපන පාඨමාලාව හදාරලා පළක් නැහැ. ඇති වැඩක් නැහැ. It's no use of going after politicians. It's no use of going after politicians. ඔයාලට සාමාන්‍යයෙන් ওই වචනේ ඇහෙන්නේ politicians කියලා. නමුත් ඒක මම කියන්නේ politicians කියලා. ඇත්තටම කියනවා නම් ඒක තමයි නිවැරදි උච්චාරණය. දේශපාලකයා, දේශපාලකයෝ කියනකොට අපි භාවිතා කරන්න ඕනේ politician. ඒක plural form එකේදී අපි කියවන්න ඕනේ politicians කියලා. දැන් පැහැදිලිද? එහෙමනම් දේශපාලකයාට කියන්න ඕනේ politician කියලා. එහෙමනම් ඒක තමයි නිවැරදි උච්චාරණය. එහෙමනම් කොහොමද අපි කියන්නේ දේශපාලකයෝ පස්සේ ගිහිල්ලා ඇති පළක් නැහැ. It's no use of going after politicians. It's no use of going after politicians. දේශපාලකයෝ පස්සේ ගිහිල්ලා ඇති පළක් නැහැ. It's no use of listening to that music. It's no use of listening to that music. ඒ සංගීතයට සමන් දීලා ඇති පළක් නැහැ. අපි හිතමුකෝ ඒක ප්‍රයෝජනවත් නැත්නම්, එහෙම නැත්නම් ඒ නිර්මාණශීලී නැත්නම් අපි එහෙම කියනවනේ ඒ සංගීතයට සමන් දීලා ඇති පළක් නැහැ. It's no use of looking for a job. It's no use of looking for a job. රස්සාවක් හොයලා පළක් නැහැ. රස්සාවක් හොයලා ඇති පළක් නැහැ. It's no use of waiting for the bus. It's not coming today. It's not coming today. බස් එක එනකන් ඉඳලා ඇති වැඩක් නැහැ. ඇති පළක් නැහැ. හේතුව ඒක අද ඉන්නේ නැහැ. කෝච්චිය එනකන් ඉඳලා නැත්නම් බලාගෙන ඉඳලා ඇති පළක් නැහැ. ඒක අද ඉන්නේ නැහැ. It's no use of waiting for the train. It's not coming today. කෝච්චිය එනකන් බලාගෙන ඉඳලා ඇති පළක් නැහැ. ඒක අද ඉන්නේ නැහැ. It's no use of advising him. It's no use of advising him. ඔහුට අවවාද කරලා ඇති පළක් නැහැ. ඔහුට අවවාද කරලා ඇති පළක් නැහැ. දැන් සමාව ඉල්ලලා ඇති පළක් නැහැ. අපි මේ වාගේ වාක්‍යයක් කොහොමද කියන්නේ? It's no use of apologizing now. It's no use of apologizing now. සමාව ඉල්ලලා දැන් ඇති පළක් නැහැ. මේක කරලා ඇති පළක් නැහැ. කොහොමද ඒ වාගේ එකක් ඉංග්‍රීසියෙන් කියන්නේ? It's no use of doing this. It's no use of doing this. මේක කරලා ඇති පළක් නැහැ. ඒ ගැන අහලා ඇති පළක් නැහැ. It's no use of asking about it. It's no use of asking about it. ඒ ගැන අහලා ඇති පළක් නැහැ. එයා පස්සේ ගියාට ඇති වැඩක් නැහැ. එයා පස්සේ ගියාට ඇති වැඩක් නැහැ. කොහොමද ඒක කියන්නේ? It's no use of going after him. පිරිමි කෙනෙක් නම් it's no use of going after him. ගැහැණු කෙනෙක් සම්බන්ධව නම් කියන්නේ අපි her කියන වචනේ භාවිතා කරන්න ඕනේ. එහෙමනම් අපි කොහොමද ඇය පිටිපස්සේ ගියාට ඇති පළක් නැහැ කියලා අපි කියන්නේ කොහොමද? It's no use of going after her. එයා පිටිපස්සේ ගියාට ඇති පළක් නැහැ. It's no use of going after her. මෙතන වැඩ කරලා ඇති පළක් නැහැ. දැන් කලකිරුණු සේවකයෙක් ගැන හිතන්න. කලකිරුණු සේවකයෙක්. එයා මෙහෙම කියනවා. මෙහි වැඩ කරලා ඇති පළක් නැහැ. It's no use of working here. It's no use of working here.
ඔහු යටතේ වැඩ කරලා ඇති පළක් නැහැ. It's no use of working under him. අන්න එතනදී අපි භාවිතා කරන්නේ under කියන වචනේ. under කියන්නේ යට. නමුත් යටතේ කියන අර්ථය සඳහාත් අපි භාවිතා කරන්නේ under කියන වචනේ. It's no use of working under him. ඔහු යටතේ වැඩ කරලා ඇති පළක් නැහැ. It's no use of working under him. ඔහු යටතේ වැඩ කරලා ඇති පළක් නැහැ. ඔවුන්ට උදව් කරලා ඇති පළක් නැහැ. It's no use of helping them. It's no use of helping them. ඒගොල්ලන්ට උදව් කරලා ඇති පළක් නැහැ. එහෙට ගිහිල්ලා ඇති වැඩක් නැහැ. It's no use of going there. It's no use of going there. ගෙන්ගෙට ගිහිල්ලා ඇති වැඩක් නැහැ. ගෙදරින් ගෙදරට කතා බහේදී කියන්නේ ගෙන්ගෙට යනවා කියලා. අන්න ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මෙන්න මේ විදිහටයි. Going from house to house. Going from house to house. අපි ඒක දාලා කොහොමද කියන්නේ? එහෙමනම් කියනවා අපි ගෙන්ගෙට ගිහිල්ලා ඇති වැඩක් නැහැ. It's no use of going from house to house. ගෙන්ගෙට ගිහිල්ලා ඇති වැඩක් නැහැ. දැන් ටවුමට ගිහිල්ලා ඇති වැඩක් නැහැ. It's no use of going to town now. අද කඩවල් ඔක්කොම වහලා. All the shops are closed today. All the shops are closed today. So, it's no use of going to town now. So, it's no use of going to town now. ඉතින් දැන් ටවුමට ගිහිල්ලා ඇති පළක් නැහැ. The train has already left the station. ඒ කියන්නේ දැනටමත් කෝච්චිය ස්ටේෂන් එකෙන් පිටත් වෙලා. දැනටමත් කෝච්චිය ස්ටේෂන් එකෙන් පිටත් වෙලා තියෙන්නේ. So, it's no use of going to the station now. It's no use of going to the station now. ඉතින් දැන් ස්ටේෂන් එකට ගිහිල්ලා ඇති පළක් නැහැ. අන්න එහෙම අර්ථයේ වැඩි වෙන විදිහට යම් අවස්ථාවකුත් එහෙම නැත්නම් යම් වාක්‍ය එහෙම නැත්නම් වාක්‍ය රටා එකතු කිරීමෙන් මේ වඩාත් අර්ථාන්විත කරගන්න පුළුවන්. It's no use of going to that boutique. Boutique කියලා කියන්නේ කඩය. පැහැදිලිද? එහෙනම් it's no use of going to that boutique. දැන් මේ වගේ දෙයක් කොහොමද කියන්නේ? මල ගෙදර ගිහිල්ලා වැඩක් නැහැ. ඒක ඊයේ තිබුණේ. The funeral was yesterday. The funeral was yesterday. So it's no use of going there now. So it's no use of going there now. ඉතින් දැන් එහි ගිහිල්ලා ඇති වැඩක් නැහැ. අපි කියනවා නේද කඩචෝරු. එහෙම නැත්නම් ওই ෆාස්ට් ෆුඩ් කියලා කියනවනේ. අන්න ඒවට අපි පාවිච්චි කරන තව වචනයක් තමයි මේ ජන්ක් ෆුඩ් කියන්නේ. ඔය ලටපට ඔය අනම්මනම් කන්නේ. අන්න ඒවා කාලා වැඩක් නැහැ. අපි කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? It's no use of eating junk food. It's no use of eating junk food. එහෙනම් junk food කියලා කියන්නේ මොනවද? ඔය කඩචෝරු කියලා ව්‍යවහාරිකව භාවිතා කරන වචනය. මේ ලෙඩාව ස්පිරිතාලේ අරන් ගියාට ඇති පළක් නැහැ. ඒ කියන්නේ ඒ තරම්ම අසාධ්‍ය තත්ත්වයේ ඉන්නේ. So he is in a very critical condition. Right? He is dying. Actually speaking, he is dying. කෙනෙක් කියනවා මේ ලෙඩාව දැන් ස්පිරිතාලේ අරන් ගිහිල්ලා ඇති පළක් නැහැ. It's no use of taking this patient to the hospital. It's no use of taking this patient to the hospital. එයාලට කෝල් කරලා ඇති වැඩක් නැහැ. It's no use of calling them. It's no use of calling them. මතක තියාගෙන ඉන්න ඕනේ දුරකථනයෙන් අමතනවටත් අපි කියනවා කෝල් කියලා. ඒ වගේම අඬ ගහනවටත් කියනවා කෝල් කියලා. ඒගොල්ලන්ට අඬ ගහලා ඇති වැඩක් නැහැ. අපි කොහොමද ඒක කියන්නේ? It's no use of calling them. එතකොට කියන්නේත් අපි call කියලා. It's no use of doing this. මේක කරලා ඇති පළක් නැහැ. It's no use of doing this. මේක කරලා ඇති පළක් නැහැ. එහෙමනම් දැන් ඕගොල්ලෝ දන්නවා මේ වාක්‍ය රටාව කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. නැවතත් මම මතක් කරන්නම් it is කියන කෙටි යෙදුම it's වෙනවා. it is කියන වචන දෙක it's වෙනවා. ඉන් පස්සේ no use අනිවාර්යයෙන්ම ඔබ of භාවිතා කළ යුතුම වෙනවා. It's no use of ඊළඟට අපි කියන්න හදන ප්‍රධාන ක්‍රියාපදය ing එකතු කරලායි කියන්න ඕනේ. It's no use of going. It's no use of playing. It's no use of spending. It's no use of dancing. It's no use of cooking. Something like that. ඔන්න ඔය විදිහටයි මේ වාක්‍ය රටාව නිර්මාණය වෙන්නේ. එහෙමනම් මෙහෙම නිර්මාණය කරන වාක්‍ය රටාව ඕගොල්ලෝ හොඳින් මතක තියාගෙන අවශ්‍ය මොහොතේදී භාවිතා කරන්න ඉගෙන ගන්න ඕනේ. මේ වඩාත් අර්ථාන්විත වෙන්නේ තවත් යම් කොටසක් එකතු කිරීමෙන්. මේ වාක්‍යයට යම් කොටසක් එකතු කිරීමෙන්. තවත් සමහර වෙලාවට තවත් වාක්‍ය රටාවක් එකතු කර ගැනීමෙන් මේක ලස්සන කරගන්න පුළුවන්. So I am coming again with an interesting lesson. Till then, have a nice day.
නැවතත් මෙවැනි වටිනා පාඩමකින් හමුවනතුරු ඔබ සැමට ආයුබෝවන්.